හැම දෙනාටම අයිබෝන් කියලා පිළිගන්නවා ඔන්ලයින් බඩි මැක්ස් YouTube channel එකට. ඉතින් මම හදිස්සියේ ඔයගලන්ට වීඩියෝ එකක් අරන් ආවා. මම මේ එක්ස්පර්ට් ඔප්ෂන් එකේ යම්කිසි ට්‍රේඩ් දාපු තැනක් ඔයගලන්ට පෙන්වන්න ඕන හින්දා විශේෂ තැනක්. ඉතින් මම මේක අද දාපු ට්‍රේඩ් එකක් ගෝල් මාකට් එකේ තමයි මම මේ ට්‍රේඩ් එක දැම්මේ. ඉතින් බලන්න මෙන්න මෙතන තමයි මම ට්‍රේඩ් එක ඕපන් කරපු තැන. ඒත් එක්ක මෙතන තමයි මේ ට්‍රේඩ් එක එන්ඩ් වුණ තැන. ඉතින් බලන්න කිසිම රිස්ක් එකක් නැතුව මම මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගත්තා. ඉතින් මම මේක කොහොමද කරේ කියන එක මම මේක කරන්න මූලික කරුණු මොනවද බැලුවේ කියන එක මම ඔයගලන්ට මම මේ වීඩියෝ කියලා දෙන්නම්. මට මේක තමයි ඔයගලන්ට කියන්න ඕනේ හදිස්සියෙම. බලන්න රයිට් මෙතන මේ මාකට් එක ඔයගලන්ට පේනවා ඇති උඩට ගිහිල්ලා තියෙනවා. මෙහා මේ මාකට් එක යන්න පුළුවන් උඩරිම උඩට තමයි මේ ගිහිල්ලා තියෙන්නේ. එතකොට එතනින් අපිට හිතා ගන්න පුළුවන් රයිට් මේ මාකට් එක අනිවාර්යයෙන්ම ඊළඟට ඩවුන් විය යුතුමයි. මොකද මෙයාගේ මැක්සිමම් පීක් එකට ගිහිල්ලා තියෙන්නේ. රයිට් එතනින් පස්සේ මෙයා අනිවාර්යයෙන්ම පහළට තමයි මේ මාකට් එක එන්න ඕනේ. ඒක තමයි මේකේ සරල સિદ્ધාන්තය. බලන්න ඔයගොල්ලෝ පේනවා පහළ මාකට් බලපුවම යට ඉඳන් ඇවිල්ලා එක පාට පීක් එකටම ගිහිල්ලා තියෙනවා. එහෙනම් මේක පහළට ආ යුතුයි. රයිට් මම එතනින් තමයි තීරණය ගත්තේ මේ ට්‍රේඩ් එක දාන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ හරියට ඇනලයිස් කරොත් අපිට කිසිම බයක් සැකයක් නැතුව ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් කරගැනීමේ හැකියාව තියෙනවා. අනිත් එක තමයි ට්‍රේඩ් එකක් දාන්න කවදාකවත් පරක්කු වෙන්න එපා, හිත ඉන්න එපා. මාකට් එක හරියට ඇනලයිස් කරලා හරිම තැනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. පරක්කුණත් බෑ, ඉක්මන් වුණත් බෑ. හරිම තැන ඔයගොල්ලෝ අඳුර ගන්න ඕනේ. ඉතින් ඒකයි මම මේ වීඩියෝ එක ඔයගලන්ට අද හදිස්සියෙම අරන් ආවේ. මේ තැන ඔයගලන්ට පෙන්වන්න ඕනින්ද විශේෂ අවස්ථාවක් මේක. රයිට් දැන් බලන්න මේ කොළපාට ලයින් එකේ මම පෙන්වන්න හදන්නේ ට්‍රේඩ් එක පටන් ගත්ත ඒරියා එක. මෙන්න අවසන් වෙච්ච ඒරියා එක. රයිට් බලන්න කිසිම ඩවුට් එකක් නැතුව කිසිම රිස්ක් එකක් නැතුව මේක ප්‍රොෆිට් වුණා. හොඳයි ඉතින් යාළුවනේ ඔයගලන්ට මම ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක join වෙන්න. ඔයගලන්ට මේ වගේ තවත් expert option එකේ tips and tricks ගැන ඔයගලන්ට මම කියලා දෙන්න ඉදිරි වීඩියෝ වල බලාපොරොත්තු වෙනවා. මීට වැඩිය detail එක්ක මම මේ හදිස්සියේ මේ වීඩියෝ එක ගෙනාවේ ඔයගලන්ට මේ විශේෂ අවස්ථාවක් ඔයගලන්ට පෙන්වන්න ඕන වුණ හින්දා expert option වල trade කරන කට්ටියට.